යෝ යෝ බොයිස්, අද අරන් ඇවිල්ලා තියෙනවා බජට් එකට හරියන සුපිරිම Bluetooth speaker එක අන්බොක්සින් එක. හරි ගොයිස්, ඉතින් මේ ස්පීකර් එකේ නම ඇවිල්ලා තියෙන්නේ X911 කියලා. ඉතින් ඒ වගේම මේ මෙන්න මේ විදිය තමයි ස්පීකර් වල බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි මේකේ මේ SD card එක සපෝට් කරනවා. තව ඔයාලට USB ඒ කියන්නේ පෙන් එකක් ගහලා සින්දු අහන්න පුළුවන්. ඒ වගේම Bluetooth කොහොමත් තියෙනවනේ. ඒ වගේම තමයි මේකේ මේ මොකද මේ FM වැඩ කරනවලු. මේ හොඳයි ඉතින් මේ ලස්සනයි. මේ ඒ වගේම මේකේ පිටිපස්සේ මේ බිත්තර වගයක් ගහලා තියෙනවා. මේ මොකද්ද මේක මං ඕඩර් කරලා තියෙන රතු පාටින්, මේ ඕඩර් කරේ කළු පාටින්, මොකද රතු පාටින් මට හරි දුකයි. මේ කමක් නෑ. මේ ඉතින් මේ අපි මේක පොඩ්ඩක් කඩලා බලමු. මේ ටේප් එකක් තියෙනවා වැඩක් නෑ. හරි මේ ඇරෙන්නේ නෑ නේ බං. 2000 years later. අලුත් සුබ ලෙඩක්. මෙහෙම තමයි මේ ස්පීකර් ඇවිල්ලා තියෙන පොඩි කොලයක් වගේ එකක් තියෙනවා. මෙහෙම ගන්න තියෙන්නේ. තව මේ කේබල් එකක් ඇවිල්ලා තිබුණා. මේ ඉතින් අංගල මුකුත් නෑ, මේක වැඩක් නෑ. මේ කේබල් එක තියෙනවා. ඊට පස්සේ මේ මෙන්න මේ විදිහට ඇතුලේ ස්පීකර් එක ඇවිල්ලා තියෙනවා. මේ සුවඳයි. හරි ගොයිස්, ඉතින් අපි දැන් මේකට Bluetooth connect කරලා බලමු මේ පොඩි වැඩට සවුන්ඩ් කොහොමද කියලා. ඉතින් ඔයාලා Bluetooth වලට ගියාට පස්සේ ඔයාලට පෙන්වන්න ඕනි X911 කියලා එකක්. හරි ඉතින් මගේ ඒකට කනෙක්ට් වුණා. ඔයාලට පේනවා ඇති මෙතන උඩම X911 කියලා තියෙනවා. ඉතින් අපි දැන් පොඩි මියුසික් එකක් ප්ලේ කරලා බලමු. ඉතින් මං නෝ කොපිරයිට් එකක් ප්ලේ කරලා බලන්නම් දැන්ට. හරි ඉතින් ඒ තියෙන්නේ මගේ සින්දුව මුලින් ඉඳන් අහමු. අපි දැන් ප්ලේ කරලා බලමු සින්දුව. හරි බොයිස්, ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද මේ පොඩි එකාගේ සවුන්ඩ් එක කොහොමද කියලා. ඉතින් ඇත්තටම කියනවා නම් අතේ තියෙන ගානට සුපිරිම සවුන්ඩ් එකක් එක්ක හම්බෙන සුපිරිම බජට් ස්පීකර් එකක් තමයි මේක. පොඩි වුණාට සුපිරිම සවුන්ඩ් එකක් තියෙන එකට ඇත්තටම කියනවා නම් හොඳ සවුන්ඩ් එකක් තිබුණා. ඉතින් ඒ නිසා මෙතන පිටිපස්සේ තියෙන මේ කෑල්ලත් බේස් එක වදිනකොට වෙනස් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඔය ඉතින් ඒ වගේ තමයි ඔයාලට මෙතන මේ පටියක් තියෙනවා, කොහේ හරි යද්දි එල්ලගෙන යන්න පුළුවන්. ඉතින් කැම්පින් වගේ යනකොට මේක සුපිරි එල්ලගෙන සින්දුවක් අහන් චිල් එක යන්න පුළුවන්. ඉතින් බොයිස් ඕක තමයි අද වීඩියෝ එක. සුපිරි බජට් ස්පීකර් එකක් තමයි අද රිවිව් කරේ. ඉතින් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට ගිහින් ඉන්න හැමෝටම ජය වේවා.